අයිබෝන් සුබෝදෑසනක් දවසේ ප්‍රථම රෝතේකාශයයි ආරම්භ වන්නේ මම උදේෂ්වන් ඉදමේ ගෙදර ප්‍රථම නවදහනේ උදෑසන පුවත් සිරස්තල වෙත නිදහස් පක්ෂ පොදු ජන පෙරමුණු සන්ධානයටත් සලකුණු අර්බුදයක් උතුරු නැගෙනහිර ප්‍රදේශවල පුරාවිද්‍යා ස්ථාන සහ බෞද්ධ සිද්ධාස්ථාන ආරක්ෂා කිරීමට පියවර ගන්නා බව අගමැති කියයි ගුවන් විදුලි ගීත ප්‍රචාරයට රුපියල් 20යි රූපවාහිනී ගීත ප්‍රචාරයට රුපියල් 100යි කතෘ භාගයේ ගෙවීම මාර්තු මාස පළමු දා සිට උතුරු නැගෙනහිර ප්‍රදේශවල පුරාවිද්‍යා ස්ථාන සහ බෞද්ධ සිද්ධාස්ථාන ආරක්ෂා කිරීමට පියවර ගන්නා බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා අග්‍රාමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළේ ඊයේ පෙරවරුවේ පැවති හමුවකදී समस्त लंका शासन आरक्षक बल मंडले भिक्षुन महंसेला सह अग्रमात्य महेंद्र राजपक्ष महतात्रहा मेरठ बौद्ध शासन मेहदी अवधान सह पोहे दिन वे अमदल पांति पवत्वी मेहत्वें दरुआंट दहां मध्यापने लवीमट अवस्थाव नुलपेकोसति बवट मेहदी भिक्षुन महंसेला विसिन पेन वादुना प्रजाकोशे निर्दा दिन दहां पसल पवत्वीम संधा सियालो कटियुतु संविधानय कर देनु लबन बव अग्रमात्यवरा मेहदी अवधारणे कला पराजय बार पराजय बार भाग्यूशन उत्तर नगिनहिर प्रदेश पीठातिबिन पुराविद्यास्थान संबंध गेटलुवलट स्थिर विसुंदुमाक्लाबादिनलिसात मायम लकुनु किरीम निसे पड़ते सिदुकर नुमति बवाद भिक्षुन वहन्सेला मेदे पेन्वादुन्ना मुहुद विहारय यापने ऐतिहासिक सिद्धस्थानय डेल्फ दूपते पौराणिक चैत्य मुलतिव गुरुकंद विहारस्थानय सह अनेकुत नगिनहिर पुराविद्यात्मक स्थानवल आरक्षित भावय पिलिबंदव मेदे वडि अवधानयक् यमु करनु लबुवा मे संबंधेन पुराविद्या निर्धारण समग साकच्छा कोट वहाम अवश्य पेवर कणालिस अग्रमात्यवरया सांस्कृतिक कटियुतु अमात्यांश लेखांवरयाट मेहदी उपदेशनु लबुवा त्रिपिटक धर्मय विकृतिकर देशना किरीम सह ग्रंथ लिदक्वीम संबंधेन बौद्ध ग्रंथ नियामन पणत नीतिपति देपार्तुमेंतुवे विमर्शनयक संधा यमु कट ऐति बव पेन्वा दुन समस्त लंका शासनारक्षक बल मंडले भिक्षुन वहन्सेला ए संबंधेन कटियुतु कर मेरट मिथ्यामत पतिरवीम वेलक्वीमट पेवर कणालिस रजयेन निल्ला सिटिया समस्त लंका शासनारक्षक बल मंडले वसर गणना वक्पुरा इता अडू पहसुकम सहित कटियुतु करमिन बुद्ध शासन मेनुवेन करन मेहवर वेनुवेन एम भिक्षुन वहन्सेलाट अवश्य पहसुकम सपीमटत शासन आरक्षक बलमंडल लेखंपुरुंट हिमी गमन दीमना लिपित्रव्य दीमना एतुलु दीमना 2020 वसरट सापेक्षव वेडिकिरीम संधा अवश्य पीवर कंडालिसत एदी अग्रामात्य महेंद्र राजपक्ष महता निर्धारित उपदेस दिनु लबुवा ලෝක වෙළඳපොලේ තෙල් මිල සීග්‍රෙන් අඩු වී ඇති මොහොතක වත්මන් රජය එම සහනය ජනතාවට ලබා දීමට කටයුතු නොකරන බවට පාර්ලිමේන්තු මන්ත්‍රී රවි කරුණානායක මහතා චෝදනා කරනවා. අද ලෝකයේ තෙල් මිල ඉතාමත් සීග්‍රෙන් අඩු වෙලා තිබෙනවා. නමුත් ඒ අඩුවීම අද ජනතාවට ප්‍රතිලාභය ලබා දීලා නැහැ කියන එක තමයි අපි මතක් කරන් තියෙන්නේ. මම හිටපු මුදල් ඇමති වශයෙන් මට මතකයි ජනවාරි මාසයේ 8 වෙනිදා 2015 අපපත් වෙන අවස්ථාවේදී පෙට්‍රල් ලීටරයක් 165ක් තිබ්බා. ඒ අවස්ථාවේදී අපිට පුළුවන් වුණා පරිභෝගියාට ඒ ප්‍රතිලාභය ලබා දීලා රුපියල් 35කින් 4කින් අඩු කළේ වරපසල් ලබා දෙන්න. අද නොඑක් ලෝකෙ ඉල්ලීම අඩු වෙලා තිබෙන නිසා සහ වෙනින් ප්‍රශ්න නිසා තෙල් මිල සීග්‍රෙන් අඩු වෙලා තියෙනවා. නමුත් මේ ප්‍රතිලාභය අහිංසක ජනතාවට තාම දීලා නැහැ. ඉතින් අපි ආණ්ඩුවේ මේ අවශ්‍ය අහන්නේ කරුණා කළා. එවැනි ප්‍රතිලාභය ලබා දෙන්න කරුණා කළ එක ලබා දීම අත්‍යවශ්‍යයි. ඒකෙන් කිව්වම පෙට්‍රල් කියලා පෙට්‍රල් ඩීසල් භූමි තෙල් සියලු දෙනාටම බලපානවා. නමුත් මේකට හේතු සහගත කරන්න බැරි තුනෙන් දෙකක් ඕනේ අලුත් ආණ්ඩුවක් ඕනේ කියන ඒ විහිළු කතා කියන්න අවශ්‍යතාවය නැහැ. මොකෝ අපි පෙන්වලා තියෙනවා. මන්තුරු 44කින් මේ තුනෙන් දෙකක් ඉල්ලනට වැඩිය ලබා දීලා තියෙනවා කියන එක තව සාර්ථක කරා කියන එක තමයි මතක් කරන්න පුළුවන්. දැන් අමාත්‍යමා දැන් අදවන විට බොරතෙල් බැරලයක මිල කීයද? අත 54කට 55කට විතර අඩු වෙලා තියෙනවා. එතකොට දැන් ඔබ හිතන විදිහට මේ දැන් රුපියල් කීයකින් අය කරන්න අඩු කරන්න පුළුවන්ද මුදල? දැන් තියෙන්නේ කීයේ අදපු මිලද ඔය තියෙන්නේ දැන්? හරි ඒක මම මේ අවස්ථාවේදී කියන්නේ මිල අඩු වෙලා තියෙන ඒ සාපේක්ෂ වෙනස අනුව ලීටරයක් රුපියල් 8කින් 10කින් විතර අඩු කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒක මේ අඩු වෙන්නේ කවද ඉඳලාද ඔය සාමාන්‍යයෙන් ඒක අඩු වෙලා තියෙන දැන් මාසෙකට විතර පෙර
ඒකෙන් නොඑක හේතු එකක් ඉල්ලීම අඩු වෙලා තියෙනවා කොරෝනා වෛරස් නිසා ආර්ථිකය කඩාවැටලා තියෙනවා ඉතින් ඒකත් එක්ක ඉල්ලුම අඩු වෙනකොට මිල අඩු වෙනවා ඉබේම ශ්‍රී ලංකාවට ආනයනය කරනු ලබන නීති විරෝධී දෑ හඳුනා ගැනීමට සහ අත්අඩංගුවට ගැනීම සඳහා ඉදිරියේදී නවීන තාක්ෂණය යොදා ගැනීමට කටයුතු කරන බව රාජ්‍ය අමාත්‍ය තිලංග සුමතිපාල මහතා පවසනවා රාජ්‍ය අමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළේ කොළඹදී පැවති මාධ්‍ය හමුවකට එක්වෙමින් අපි ජනාධිපති අපේක්ෂකයා හැටියට ශ්‍රී ලංකා නිදහස් පොදුජන පෙරමුණ හදන්න සන්ධානගත වෙන්න කිවිසුමකට එළඹිලා තියෙනවා. අපි විශ්වාස කරනවා ඒ කිවිසුම තුන ප්‍රකාරව අපට ඉතුරු ඉදිරියේ තියෙන මහා මැතිවරණයට තා ශක්තිමත් ප්‍රබල කණ්ඩායමක් ඉදිරිපත් කරලා විශාල ජයග්‍රහණයක් සඳහා යෑම හැකියාව තියෙනවා. අපි හිතන්නේ ලංකාවේ දිස්ත්‍රික්ක 22 එක ලාංඡනයකින් ඉදිරිපත් වීම උපරිම ප්‍රමාණයක් මන්ත්‍රීවරු ලබා ගැනීමට අපට උපක්‍රමශීලීව පාඩු. ඒ නිසා දිස්ත්‍රික්ක 15කට වඩා ප්‍රමාණයක් එක ලාංඡනයකිනුත් ඉතුරු දිස්ත්‍රික්ක ටික තව ලාංඡනවලුත් ඉල්ලන්න බලනවා. සම්දානයේ ප්‍රතිපත්තිමය රාමුවෙන්දා අපේ දිස්ත්‍රික්ක වල තිබිච්ච අන්තිම මැතිවරණයේදී ඇතිවෙච්ච ප්‍රතිඵල මත ඉඳගෙන අපට ක්‍රියාත්මක වෙන්න ඕනේ. අපි ඉතින් අන්තිම මැතිවරණේ ශක්තිමත්ව ඡන්ද ලැබිලා තියෙන ප්‍රතිචාර බලුවා. ඒ දිස්ත්‍රික්කවල පළාත් පාලන මැතිවරණය සහ ජනාධිපතිවරණයේ ප්‍රතිඵලවල අපිට පේනවා. ඒ දිස්ත්‍රික්කවල ලංකා පොදුජන පෙරමුණ කොහොට්ටුව ලඟට තිබ්බ ආකර්ෂණය. ඉතින් මේ ජනප්‍රිය ලාංඡනයකින් ඇති පක්ෂය ඒ ලාංඡනත් එක්ක ක්‍රියාත්මක කිරීම ඒක දේශපාලන වශයෙන් බුද්ධිමත් ක්‍රියාවක්. ඒක වගේම යම් යම් දිස්ත්‍රික් වල යම් කිසි ප්‍රමාණයක් ප්‍රතිශතය අඩුනා අපි ඒකේ උපරිම ප්‍රයෝජනය ගන්න නම් වෙනත් ලාංඡනයකින් ඒ ප්‍රදේශ වල තම්බිලන්න වත්මන් රජය අධිකරණ ක්‍රියාවලියට කිසිදු දේශපාලන මැතිවත් වීමක් සිදු නොකරන බව සම කැබිනට් ප්‍රකාශක අමාත්‍ය බන්දුල ගුණවර්ධන මහතා පවසනවා ඊයේ පැවති කැබිනට් තීරණ දැනුම් දීමේ මාධ්‍ය හමුවට එක්වමින් අමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළා සේවක අර්ථ සාධක අරමුදලට දායකත්වය ලබා දෙන මිලියන 2.6ක් වූ මෙරට සේවක සේවිකාවන්ගේ ගිණුම් වලට අදාළ මුදල් බැරවන බව දැනගැනීමේදී මතුවී ඇති උසහගත තත්ත්වයේ සැලකිල්ලට අරගෙන කම්කරු සහ රැකී රක්ෂා පිළිබඳ කටයුතු අමාත්‍ය දිනේෂ් ගුණවර්ධන මැතිතුමා විසින් ඉදිරිපත් කරන්නට යදුණු කැබිනට් පත්‍රිකාවක් මගින් මින්පසුව අදාළ ගිණුමට මුදල් මාසිකව බැරවන බව තමුන්ගේ දුරකථනය හරහා දත්ත ලබා ගැනීමේ ක්‍රමවේදයක් සකස් කර තිබෙනවා. බුද්ධිමේ දේපල නීති සංග්‍රහයේ යටතේ ඒ කලාකරුවන්ට සංගීතඥයන්ට ගායක ගායිකාවන්ට ගීත තනු නිර්මාපකයන්ට ලැබිය යුතු වෙන පුරස්කාරය කර්තෘභාග්‍ය කොපිරයිට් එක ලබා ගැනීම සඳහා විශාල සටනක් පසුගිය කාලය තුළදී කලාකරුවෝ කළා. ඉතින් මේ තත්ත්වයට නීතියක් තියෙනවා බුද්ධිමය දේපල නීති සංග්‍රහය. ඒ අනුව මාර්තු මාසයේ පළවෙනිදා සිට ක්‍රියාත්මක වෙන පරිදි සියලුම ගීත නිර්මාණකරණයේ යෙදෙන පාර්ශ්වයන්ට රූපවාහිනියෙන් ප්‍රචාරණය වන විට රුපියල් 100 බැගිනුත් ගුවන් විදුලි නාලිකා මගින් ප්‍රචාරණය වන විට රුපියල් 20 බැගිනුත් ගෙවීම් කිරීමට මාධ්‍ය ආයතන එකඟ වුණා. සෑම පොලිස් කොස්තාපල්වරයෙක්ටම අවුරුදු 10කට වඩා වැඩි කාලයක් කිසිදු උසස් වීමක් නොලැබු විශාල සංඛ්‍යාවකට පොලිස් පරීක්ෂක සැරයෙන් තනතුරු පරීක්ෂක තනතුරු හා අනිත් උසස් වීම් සඳහා වෙන කැබිනට් පත්‍රිකාවකට අනුමැතිය ලැබුණා. අමාත්‍යතුමා නීතිපතිතුමා විසින් වැඩබන්න පොලිස්පතිවරයාට කරන ලබන නියෝග ක්‍රියාත්මක කිරීමට වැඩබන්න පොලිස්පතිවරයා අකීකරුකමක් මේ දවස්වල දක්වනවා. මේ සම්බන්ධයෙන් නීතිපතිවරයාගේ අප්‍රසාදයට පළගත් වෙනවා අමාත්‍යතුමා. මහාධිකරණ මින්සුරු ගිහන් පෙළපිටිය සම්බන්ධයෙන් කටයුතු කරන ආකාරය අනුව යම්කිසි දේශපාලන බලපෑමක් තියෙනවද පොලිස්පතිතුමාට මේවා ක්‍රියාත්මක නොකිරීමට? මේ පිළිබඳ කැබිනට් මණ්ඩලයේ සාකච්ඡාවක් වුණේ නැහැ. නමුත් මාධ්‍යවල පළවෙන ආකාරය අනුව රජයේ ප්‍රධාන නීති නිලධාරියෙක් තමයි නීතිපතිතුමා. පොලිසිය භාර ප්‍රධාන රාජ්‍ය නිලධාරිය තමයි පොලිස්පතිතුමා. මෙහා පොලිසිය නීතිපතිතුමා අතර කටයුතු කරන්නේ අධිකරණේ. ඒ නිසා ගෝඨාභය රාජපක්ෂ රජයේ පසුගිය රජයෙන් අධිකරණ ක්‍රියාවලියට ඇඟිලි ගැසන්නේ නැහැ. දේශපාලන මැදිහත්වීමකින් තොරව අධිකරණයේ විසින් විසඳ ගැනීම තමයි සාධාරණ යුක්ති සහගත ක්‍රියාමාර්ගය වෙන්නේ. රාජකාරි මගහැරීමක් හෝ මොකක් හරි දෙයක් සිදු වෙන බව පේනව නේද? එහෙම නීතියේ වැරද්දක් ඇති වෙලා තියෙනවා නම් ඒ පිළිබඳ අධිකරණය ඒ වැරදි කරපු අයට අවශ්‍ය දඬුවම් පැමිණීමේ කටයුත්ත කරන්න ඕනේ. රජයේ නිලධාරිනියක් සහ දේශපාලනඥයෙකු අතර ඇති මත වාදයක්.
මෙහිදී නිලධාරිනිය කියනවා මම නීතියට මිස පිට කිසිම දෙයක් කරන්නේ නැහැ. මගේ ඉලක්කය ආසියාවේ ඉහළම ස්ථානයකට මේ කඩුලානගේ පරිසර පද්ධතිය රැක ගැනීම ගෙන යාමයි. මේ මේක ඔබතුමා දකින්නේ මොන විදියට? අපි අධ්‍යයයි ජනාධිපතිතුමයි අගමැතිතුමයි කැබිනට් මණ්ඩලයයි හැය සමග රටේ නීතියට අනුව යම් කිසි නිලධාරියෙක් නීතිය ක්‍රියාත්මක කරනවා නම් ජාතියේ ජාතික ආර්ථිකයේ යහපත තක පුද්ගලික අරමුණකින් තොරව එතකොට අපි ඉන්නේ ඒ නිලධාරිය ආරක්ෂා කළ යුතු කියන තැන. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාට ලබා දිය යුතු උපරිම සහයෝගය ලබා දෙන බව අමාත්‍ය මහින්ද අමරවීර මහතා පවසනවා. නිදහස් පක්ෂ මූලස්ථානයේ පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින් අමාත්‍යවරයා මේ බව පැවසුවා. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාට සහයෝගය ලබා දෙන පමණක් නෙමෙයි එතුමා ආරක්ෂා කර ගැනීම සඳහා අපි කළ හැකි කළ යුතු සියලු පරිත්‍යාගයන් කරන්න සූදානමින් ඉන්නවා. මෙච්චර කාල තිබුණු ප්‍රශ්නය තමයි රටේ ජනතාවගේ දේශපාලඥයන් ගැන විශ්වාසයක් තිබුණේ නැහැ. දැන් ඒ විශ්වාසය ගොඩනැගිලා තියෙනවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය කිසිම ආකාරයක බෙදීමක් ඇති කරන්න හෝ ගැටුමකට යන්න අපි සූදානම් වෙන්නේ නැහැ. මොකද ඒක රටට හොදක් වෙන්නෙත් නැහැ. ඒ වගේම අපි හදාගන්න ඉන්න ආණ්ඩුවටත් ජනාධිපතිතුමාටත් ඒක හොදක් වෙන්නේ නැති බව අපිට පේනවා. එක්සත් ජාතික පක්ෂ බෙදීම ඔබට හොඳටම පේනවා ඇති. එදන මේ ගුටි හොමාරුවක් විතරයි නැත්තේ. ඉතින් අපිට එහෙම කරගන්න අවශ්‍යතාවයක් නැහැ. මේ කණ්ඩායම අපි සහයෝගයෙන් යන්න තමයි අපි බලාපොරොත්තු. මහත්මයා කියනවා එතුමා ගෝඨාභය රාජපක්ෂ මැතිතුමත් එක්ක ජනාධිපතිතුමාගේ යටතේ වැඩ කරන්නත් කැමතියි කිව්වනේ. අගමැති හැටියට අපි පිළිගන්නේ මේ රටේ අග්‍රාමාත්‍යවරයා විදියට මහින්ද රාජපක්ෂ මැතිතුමා. වෙනත් කවුරුවත් මේ තනතුරු වලට පත් කරගන්න හෝ එයාට බාධාවක් වෙන ආකාරයෙන් කිසිදු කටයුත්තක් කරන්න අනෝ. අපි එහෙම තත්ත්වයක් ඇති කරගන්න කිසිදු ආකාරයක ඉඩක් දෙන්නේ මාධ්‍යවල මගේ පින්තූරත් එක්කම පළ වුණා. මම මේ ෆොටෝ එකෙන් තමයි වාහනේ දැක්කේ. දැන් මම හොයන ওই වාහනේ කොහෙද කියලා. අපේ රහස් පොලිසියටත් පොලිස්පතිතුමාටත් දැනුම් දීමක් කළා තියෙනවා. මේ මගේ නමින් ගෙනාවයි කිව්ව වාහනේ කොහේ හරි තියෙනවද? ඒක අතුරුදහන් වෙලාද කියලා හොයලා දෙන්න. නැත්නම් මේක වෙන කෙනෙක් ගෙනාවද කියන එක පිළිබඳව හෙළිදරව් කරන්න කියලා මම ඉල්ලීමක් කළා තියෙනවා සොයා බලන්න කියලා. මොකද මම අවුරුදු 10කින්වත් වාහනයක් ගෙනාවේ නැහැ. මට මේ රත ගාය නැහැ. මේ අවුරුදු 20 ගානක දේශපාලනේ ඒ බලතල වැරදි විදියට පාවිච්චි කළත් නැහැ. එහෙම අරගෙනත් නැහැ කියන එක ඔබට මේ අවස්ථාවේ සඳහන් කරන්න කැමතියි. තම පෞද්ගලිකව ලබාගත් කිසිදු තනතුරක් නොමැති බවත් කුමන තනතුරේ සිටියත් රටට සේවය කිරීම තමගේ එකම අරමුණ බවත් කතානායක කරු ජයසූරිය මහතා පවසනවා. අටමස්ථානයේ වැඳපුදා ගැනීමෙන් අනතුරුව මාධ්‍ය වෙත අදහස් දක්වමින් කතානායකවරයා මේ බව ප්‍රකාශ කළා. කතානායක කරු ජයසූරිය මහතා ඓතිහාසික අනුරාධපුර නගරයට පැමිණියා. ඒ අනතුරුව කතානායකවරයා අටමස්ථාන අධිපති පූජ්‍ය ආචාර්ය පල්ලේගම ශ්‍රීනිවාස නාහිමියන් සහ රුවන්වැලිසෑය විහාරාධිකාරී පූජ්‍ය පල්ලේගම හේමරත්න යන නාහිමිවරුන් ඇතුළු මහා සංඝරත්නය බැහැදක ආශිර්වාද ලබා ගැනීමෙන් අනතුරුව මහා සංඝරත්නය වෙත ජීවන චරිතයේ කෘතිය පරිත්‍යාග කිරීමද සිදු කළා. ඒ අනතුරුව කතානායක කරු ජයසූරිය මහතා මාධ්‍ය වෙත මෙලෙස අදහස් පළ කළා. දේශපාලන ශාස්ත්‍රයේදී මට විශාල ඕනකමක් තිබුණා අලුත් දේශපාලන සංස්කෘතියක් මෙන්න රැති කරන්න. චරිත ඝාතන නැති, අපහාස නැති පිරිසිදු දේශපාලනයක්. එතෙන්දී මගේ ප්‍රාර්ථනේ මේ රටේ අලුත් යුගයක් ඇති කරන්න අපේ දේශපාලන සංස්කෘතිය වෙනස් කළ යුතුයි. රට සේවයේ කෙරෙහි මගේ මරණ මොහොත දක්වා මගේ යුතුමක් මේ රට කරන්න ඕන. ඒක මොන තරහතරක වෙන්න මොද පදිවිද කියලා මං හිතලා නැහැ. තවම පදවි තානන්තර මං ඉල්ලලා නැහැ. අද වෙන කිසිම තානන්තරයක ඉල්ලලා යෝජනා කරලා ගත්ත දෙයක් නෙමෙයි. මම කතානායක පුටුවේ ඉඳගත්තට පස්සේ සිරිකොත සම කිසිම සම්බන්ධයක් තිබුණේ නැහැ. සිරිපොතට අඩි ගහලත් නැහැ. මගේ කතානායක පදවිය සම්පූර්ණයෙන්ම නිර්පාක්ෂික පදවියක්. නමුත් මේ ගැටළු ඇති වෙන අවස්ථාවවලදී රණ වික්‍රමසිංහ නායකතුමා, ඒ වගේම සජිත් ප්‍රේමදාස නියෝජ්‍ය නායකතුමා, ඒ පක්ෂයේ ප්‍රධානීන් බොහෝ දෙනෙක් මහමුණා ගැටළු ඇති වෙන අවස්ථාවල මගේ ජ්‍යෙෂ්ඨෙක් වශයෙන් මම ඒ අවල් දුන්න පක්ෂයක විනයක් අවශ්‍යයි. 72 ජාතික නිදහස් දිනයට සමකාමී වී තිබූ පොදු සමාකාලය තුළ ත්‍රිවිධ හමුදා සමාජිකයින් 8000කට අධික පිරිසක් සේවයට වාර්තා කර තිබෙනවා. 72 ජාතික නිදහස් දිනයට සමකාමී වී තිබූ පොදු සමාකාලය අවසන් වූ අතර මෙවර විට ත්‍රිවිධ හමුදාවට අයත් සේවයට නොපැමිණ සිටි නිලධාරීන් 13 දෙනෙකු සහ සෙසු නිලයන් 8005 දෙනෙකු එම කාලය තුළ සේවයට වාර්තා කර තිබෙන බව ආරක්ෂක අමාත්‍යාංශය පවසනවා. එම පිරිසට ශ්‍රී ලංකා යුද හමුදාවේ නිලධාරීන් 7 දෙනෙකු සහ සිසු නිලයන් 6091ක් මෙන්ම ශ්‍රී ලංකා නාවික හමුදාවේ නාවිකයින් 773 දෙනෙකු, ශ්‍රී ලංකා ගුවන් හමුදාවේ නිලධාරීන් 6 දෙනෙකු සහ සිසු නිලයන් 1141 දෙනෙක් ඇතුළත් ජනමාධ්‍ය තුල ලබා දුන් ප්‍රතිචාරය හරහා විශාල සංඛ්‍යාවක් පොදු සමාකාලය තුල මෙලෙස සේවයට වාර්තා කර ඇති බව නිරීක්ෂණය වන බවයි ආරක්ෂක අමාත්‍යාංශ මාධ්‍ය කේන්ද්‍රය පෙන්වා දෙන්නේ. මේ නිසා ආයතන වලටත් සේවය හැරගොස් සිටින ත්‍රිවිධ හමුදා සමාජිකින්ගේ ළඟම ජාතීන් ඔවුන් නැවත සේවයට වාර්තා කිරීම සඳහා දිරිපත් කිරීම පිළිබඳව ආරක්ෂක ලේකම් විශ්‍රාමික මේජර් ජෙනරල් කමල් ගුණරත්න මහතා ඇතුළු ත්‍රිවිධ හමුදාපතිවරුන් විශේෂ ස්තුතියක්ද පළ කර තිබෙනවා.
මාධ්‍යවේදී ප්‍රකීත් එක්නලිගොඩ මහතා පැහැරගෙන ගොස් අතුරුදන් කළේයයි චෝදනා කරමින් ගිරිතලේ හමුදා කඳවුරේ හිටපු අනදින නිලධාරී ශම්මි කුමාරරත්න ඇතුළු යුද හමුදා බුද්ධිංශ සමාජිකයන් නව දිනකට එරෙහිව නීතිපතිවරයා විසින් නම් කර තිබෙන නඩුව ලබන 20 වනදා සිට විභාගයට ගැනීමට කොළඹ ත්‍රිපුත්කල මහාධිකරණ විනිසුරු මඩවල නියම කළා. මෙම නඩුව සම්පත් අබේකුන්, සම්පත් විජේරත්න සහ ගිහාන් කුලතුන් යන මහතුරුන්ගෙන් සමන්විත ත්‍රිපුත්කල මහාධිකරණ විනිසුරු මඩුල හමුවේ කැඳවනු ලැබුවා. එහිදී මෙම නඩුවේ සාක්ෂි වශයෙන් නම් කර තිබෙන දුරකථන ඇමතුම් 10කට පරිගණක පද්ධති පරීක්ෂා කිරීම සඳහා පිටියේ නීතිඥවරුන්ට අධිකරණයේ විසින් අවසර ලබා දුන්නා. ඉන් අනතුරුව අදාළ නඩුව ලබන 20 වනදා විභාගයට ගැනීමට අධිකරණය නියම කළා. එම පුතත් සමගින් අපගේ උදෑසන ප්‍රතිවිකාශය නිමාවට පත්වනවා. අපි අලිත් හමුවන්නේ දහවල් 12ට අපගේ මධ්‍යහන් ප්‍රතිවිකාශයෙන්. ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.